ඔයාලගේ සිගරට් ගඳයි. ඔයාලගේ අරක්කු ගඳයි. ඔයාලගේ බියර් ගඳයි. ඔන්න ඔය විදිහේ අදහස් ටිකක් කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් කියන්නේ? අපි සමහර වෙලාවට මේ විදිහට කියනවනේ. දැන් අපි හිතමු කෙනෙක් පාටි එකකට ගිහිල්ලා ඇවිල්ලා එයා මත්පැන් පානය කරලා. ඉතින් එයා ළඟ එනවා අරක්කු ගඳ. ඔයාට කියන්න ඕනේ ඔයා ළඟ අරක්කු ගඳයි කියලා. එතකොට කෙනෙක් දුම් පානය කරනවා. එයා දුම් මැටියක් පානය කළා වට පස්සේ ඔයා කියනවා මේ ඔයා ළඟ සිගරට් ගඳයි. අන්න ඒ විදිහ අදහස් ටිකක් ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගන්න යන්නේ. ඉතින් මුලින් ඉඳලා හොඳට මේ වීඩියෝ එක නරඹලා අවබෝධ කරගෙන මේ දේවල් පුහුණු වීම කරන්න. right. කෙනෙක් ළඟ ගඳයි. ඒ කියන්නේ දුම් මැටියක් බීලා ගඳයි. මත්පැන් පානය කළා එයා ළඟ මත්පැන් ගඳයි. ඒ අදහස ගන්න අපි පාවිච්චි කරන වචන දෙකක් reek of කියන වචන දෙක. R E K reek of. එතකොට reek එක වචනයක් of තව වචනයක්. එතකොට කෙනෙකුට කියන්න ඕන නම් ඔයා ළඟ මත්පැන් ගඳයි නැත්නම් අරක්කු ගඳයි. ඔයා නම් you reek of alcohol. You reek of alcohol. ඔයා ළඟ අරක්කු ගඳයි. You reek of alcohol. You reek of alcohol. ඔය of කියන වචනේ වාක්‍ය ඇතුළට එන්න ඕනේ. You reek of alcohol. එතකොට ඔයා ළඟ කියන අදහස ගති තමයි you reek of. I you we they. මම ළඟ කියන මම ළඟ අරක්කු ගඳයි. I reek of alcohol. ඔයා ළඟ අරක්කු ගඳයි. You reek of alcohol. අපි ළඟ අපි කියලා පිරිසක්ම මත්පැන් පානය කළා. එතකොට we reek of alcohol. එයාලා ළඟ අරක්කු ගඳයි. එයාලා නම් they reek of alcohol. පැහැදිලිද? ඔන්න කොටස් හතරක් මම කිව්වා. මම ළඟ අරක්කු ගඳයි. I reek of alcohol. ඔයා ළඟ අරක්කු ගඳයි. You reek of alcohol. අපි ළඟ අරක්කු ගඳයි. We reek of alcohol. එයාලා ළඟ අරක්කු ගඳයි. They reek of alcohol. දැන් ඔයාට කියන්න ඕන නම් ඔහු ළඟ අරක්කු ගඳයි කියලා. ඔහු he. ඒතර ඔහු උන ගමන් අර reek කියන වචනේට s අකුරක් එකතු වෙන්න ඕනේ. එතකොට මේ s අකුර ශබ්ද වෙන්නත් ඕනේ. He reeks of alcohol. He reeks of alcohol. එහෙනම් මුල් කොටස් හතර ඔයාලට මතක ඇති I you we they. එයාලා එක reek of කිව්වේ. ඔහු කිව්ව ගමන් he reeks of alcohol. ඇය ළඟ දැන් අපි හිතමු මත්පැන් පානය කරන කාන්තාවක් ඉන්නවා. ඔයා කියනවා ඇය ළඟ අරක්කු ගඳයි. She reeks of alcohol. අමල් ළඟ ඇල්කොහොල් ගඳයි. අරක්කු ගඳයි. අමල් reeks of alcohol. එතකොට she he අමල් නිමල් කමල් සුනිල් and නයන ඔය වගේ ඕන නමක් එක reek එකට s දාන්න ඕනේ. reeks of. ඔය වෙනස අපි කතා කරද්දී අපි කතාව අහන කෙනාට දැනෙන්න s අකුර ශබ්ද කරන්න ඕනේ. ඇහෙන්න ශබ්ද කරන්න ඕනේ. ඒක හිතේ තියාගෙන ඉඳලා වැඩක් නැහැ. right? ඉතින් ඔයාට මේ විදිහට ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න නම් ඔයා තව කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරලා හුරු වෙන්න ඕනේ. ඉතින් ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව තව කෙනෙක් එක්ක කතා කරන්න හුරු වෙන්න සහ මාත් එක්ක කතා කරන්න පුහුණු වීම කරන්න මගේ අලුතෙන්ම ඔන්ලයින් ක්ලාස් එකක් පටන් ගන්නවා නොවැම්බර් මාසේ 8 වෙනිදා. මේක නොවැම්බර් මාසේ 8 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 7:30ට පටන් ගන්නෙ. සඳුදා බදාදා සිකුරාදා. ඒ කියන දවස් තුනේම තියෙනවා රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. එතකොට මේක මාස දෙකක පාඨමාලාවක්. මාස දෙකටම ආය කිරීම රුපියල් 4500ක් පමණයි. ඉතින් ඔයාටත් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න අවශ්‍ය නැහැ. මගේ දේශනයක් අහන්න නෙමෙයි. මොකද ක්ලාස් එක ගුරුවරයෙක් දේශනයක් කරා කියලා ඉගෙනුවා කියලා ගුරුවරයාගේ කට ඒ වචන වලට හුරු වෙනවා මිසක් ඉන්න අයගේ කටවල් හුරු වෙන්න කතා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැත්නම් වැඩක් නැහැ. හැබැයි මගේ ක්ලාස් එකේදී ඔයාට පුළුවන් ඔයාගේ කට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න හුරු වෙන විදිහට ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න. ඉතින් ඔයාට එහෙම අවශ්‍ය නම්
ඔයාලට පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි ප්‍රායෝගිකව කතා කරන්න ඉගෙන ගන්න. ඉතින් ඒ සඳහා ඔයාලට යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. එතකොට ඔයාලට පුළුවන් සම්බන්ධ වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න උරු වෙන්න. මේ සඳහා කිසිම වයස් භේදයක් නැහැ. අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම කෙනෙකුට පාසල් ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. right එහෙනම් අපි ප්‍රැක්ටිස් කරේ reek of කියන කොටස. reek of ගඳයි. ඔයාලගේ ඇල්කොහොල් ගඳයි. you reek of alcohol. දැන් අපිට කියන්න ඕන නම් ඔයාලගේ බියර් ගඳයි. කෙනෙක් බියර් බීලා. you reek of beer. you reek of beer. මෙතනදිත් I U V they ඒ කට්ටියත් එක reek of beer. මම ළඟ බියර් ගඳයි නම් I reek of beer. ඔයා ළඟ බියර් ගඳයි you reek of beer. අපි ළඟ බියර් ගඳයි we reek of beer. එයාලා ළඟ බියර් ගඳයි they reek of beer. ඔහු ළඟ බියර් ගඳයි he reeks අන්න ඒ සපුරාවා he reeks of beer. ඇය ළඟ බියර් ගඳයි she reeks of beer. අමල් ළඟ බියර් ගඳයි අමල් reeks of beer. right එහෙනම් ඔයාලට කෙනෙක්ට කියන්න ඕනේ ඔයා ළඟ සිගරට් ගඳයි කියලා. කොහොමද එහෙම කියන්නේ? you reek of cigarette. you reek of cigarette. you reek of cigarette. ඔයා ළඟ සිගරට් ගඳයි. මම ළඟ සිගරට් ගඳයි කියලා කෙනෙක් කියනවා. එතකොට I reek of cigarette. අපි ළඟ සිගරට් ගඳයි. we reek of cigarette. එයාලා ළඟ සිගරට් ගඳයි. they reek of cigarette. හැබැයි ඔහු ළඟ සිගරට් ගඳයි he reeks of cigarette. ඇය ළඟ සිගරට් ගඳයි she reeks of cigarette. අමල් ළඟ සිගරට් ගඳයි අමල් reeks of cigarette. එනම් මේ ගඳයි කියන අදහස පැහැදිලිද? ගඳයි කියන අදහස සිගරට් ගඳයි, අරක්කු ගඳයි, බියර් ගඳයි. ඔය වගේ දේවල් නේ අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ. එතකොට ඒ විදිහට අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් මේ reek of කියන වචන දෙක පාවිච්චි කරලා. right මම හිතනවා මේ කොටස ඔයාලට හොඳින් පැහැදිලිද කියලා හොඳින් පුහුණු වීමක් ගන්න මුලින්ද අග වෙනකම් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. අදහස් තුනක් තමයි කිව්වේ. හැබැයි ඒක එක පුද්ගලයාත් එක්ක මම මේ අදහස් පාවිච්චි කරන හැටි ඉතාමත් පැහැදිලිව ඔයාලට කියලා දුන්නා. right ඒ දෙකම තාමත් Royas English Academy කියන channel එක මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක touch කරලා press කරලා subscribe කරන්න. එතකොට අපි මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක නරඹලා ඉංග්‍රීසි කතාව පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට මගේ ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට. right I think you understood that how to use reek of in your day-to-day life, so that if you practice well you also will be able to use these ideas very well. Then let's meet with another useful and practical video. So goodbye and take care.